මෙම වීඩියෝව හරහා JRF Wallet app එකෙහි රෙජිස්ටර් වෙන ආකාරය ඔබට දැනගත හැකිය. මුලින්ම JRF Wallet app එක ඩවුන්ලෝඩ් කරගන්න. JRF Wallet app එක iOS සහ Android smart ජංගම දුරකථන සඳහා වළංගු වේ. JRF Wallet app එක ඕපන් කරගන්න. ඉන්පසු රෙජිස්ටර් තෝරා නිව් මෙම්බර් තෝරන්න. ඉංග්‍රීසි තෝරන්න. ශ්‍රී ලංකා තෝරන්න. ඔබගේ ඊමේල් ලිපිනය ඇතුළත් කොට වෙරිෆයි ඊමේල් තෝරන්න. ඔබගේ ඊමේල් ලිපිනයට ලැබී ඇති අංක 6කින් යුතු OTP කේතය ඇතුළත් කරන්න. මෙම කේතය ඉන්බොක්ස් එකට ලැබී නොමැතිනම් ස්පෑම් ෆෝල්ඩර් එකෙහි හෝ ජංක් ෆෝල්ඩර් එකෙහි පරීක්ෂා කරන්න. මෙහි දැක්වෙන ආකාරයට පාස්වර්ඩ් එකක් නිර්මාණය කරගන්න. මේ සඳහා කේත 8ක් තිබිය යුතු අතර එයට ඉංග්‍රීසි කැපිටල් අකුරක්, සිම්පල් අකුරක්, අංකයක් හා ඇට් වැනි සලකුණක් ඇතුළත් විය යුතුය. Let's start තෝරන්න. Skip තෝරන්න. ඔබගේ සම්පූර්ණ නම මෙහි ඇතුළත් කරන්න. Employed තෝරන්න. ඔබගේ රැකියා ස්ථානය සඳහන් කරන්න. Date of birth සහ ජෙන්ඩර් එක තෝරන්න. My number card පතෙහි සඳහන් අංක 12කින් යුතු කේතය නිවැරදිව ඇතුළත් කරන්න. My number card පතක් නොමැතිනම් අපගේ සේවා නියෝජිතයෙකු පහත දුරකථන අංකය ඔස්සේ සම්බන්ධ කරගන්න. My number card තෝරන්න. My number card පතෙහි ඉදිරිපස සහ පිටුපස ඡායාරූප ඇතුළත් කොට අප්ලෝඩ් කරන්න. Source of income ලෙස employee salary තෝරන්න. Occupation ලෙස general worker තෝරන්න. ඔබගේ වීසා තත්ත්වය තෝරන්න. රූපයේ දැක්වෙන පරිදි සයිරෝ කාඩ් පතෙහි අදාළ ස්ථානයේ ඔබගේ වීසා තත්ත්වය සඳහන් කර ඇත. ID type ලෙස රෙසිඩන්ස් කාඩ් තෝරන්න. ඔබගේ සයිරෝ කාඩ් පතෙහි සඳහන් අංකය නිවැරදිව ඇතුළත් කරන්න. ඉෂූ කන්ට්‍රි ලෙස ජපාන් තෝරා සයිරෝ කාඩ් පතෙහි සඳහන් ආකාරයට නිකුත් කළ දිනය හා කල් නිකුත් වන දිනය ඇතුළත් කරන්න. ඔබගේ පදිංචි ලිපිනය පෝස්ටල් කෝඩ් එක සහිතව නිවැරදිව ඇතුළත් කරන්න. ඔබව සම්බන්ධ කරගත හැකි දුරකථන අංකයක් මෙහි ඇතුළත් කරන්න. JRF හඳුන්වා දුන් මිතුරෙකු සිටිනම් ඔහුගේ රෙෆරල් කෝඩ් එක ඇතුළත් කර පෙන්වන නම නිවැරදි දැයි තහවුරු කරගන්න. කොටු සලකුණ මත හරි ලකුණ යොදන්න. Agree and continue තෝරන්න. Agree and continue තෝරන්න. පහත ආකාරයට හරි ලකුණු යොදා continue තෝරන්න. JRF Eco card ලෙස තෝරා අංක 4කින් යුතු ATM පින් අංකයක් ඇතුළත් කරන්න. Apply now තෝරන්න. ATM පින් අංකය ලෙස ඇතුළත් කළ අංක 4ම security code එක ලෙසද සේව් කරන්න. Create තෝරන්න. Go to eKYC තෝරන්න. මෙහි දැක්වෙන ආකාරයට සයිරෝ කාඩ් පතෙහි ඉදිරිපස සහ පිටුපස ඡායාරූප ඇතුළත් කොට අප්ලෝඩ් කරන්න. සයිරෝ කාඩ් පතෙහි ඝනකම පෙනෙන පරිදි ඡායාරූපයක් ඇතුළත් කරන්න. අවසානයේදී ඔබගේ සෙල්ෆි ඡායාරූපයක් ඇතුළත් කර ලියාපදිංචි වීම සම්පූර්ණ කරන්න. ඔබ සාර්ථකව ලියාපදිංචි වී ඇත. රෙජිස්ටර් වීමෙන් පසු ඔබගේ සම්පූර්ණ නම පහත දුරකථන අංකයට WhatsApp message එකක් ඔස්සේ එවන්න. විශ්වාසයෙන් පෙරට Japan Remit Finance.